හොඳයි අයිබෝන් කිරිපිලි ගන්න හැමෝටම පුරුදු දිනක එකතු වෙලා ඉන්න නවල් බාලසූරිය නාලිකාවෙන් ගෙන තවත් Adobe Photoshop වීඩියෝ එකක් එක්ක. ඉතින් සිංහල ෆොන්ට් කොහොමද ඩවුන්ලෝඩ් කරන්න කියලා තමයි ප්‍රශ්නේ. Photoshop වල සිංහල ෆොන්ට් දාන හැටිත් එක්ක. Photoshop වල විතරක් නෙවෙයි ගොඩක් software වලට මේ සිංහල ෆොන්ට් අවශ්‍ය වෙනවා අපිට සිංහලෙන් ටයිප් කරන්න. ඒතකොට අපි කරන්න ඕනේ සිංහල ෆොන්ට් ෆ්‍රී ඩවුන්ලෝඩ් කරලා කියලා මේ වගේ Google search කරන එක. search කරාට පස්සේ අපිට හම්බ වෙනවා sites ටික. මේ කැමති වෙබ්සයිට් එකකින් කැමති ෆොන්ට් එකක් ඩවුන්ලෝඩ් කරගන්න තියෙන්නේ. මේ වගේ වෙබ්සයිට් වල ඔයාලට පෙන්නනවා මේ සාමාන්‍යයෙන් ප්‍රවිව් එකකුත් බලා ගන්න පුළුවන්. ඉතින් අපිට මේක ඩවුන්ලෝඩ් කරගත්තොත් එහෙම ෆොන්ට් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඩවුන්ලෝඩ් කරද්දී මේ වගේවත් අහනවා. ඉතින් අහන්න නැති සයිට් උත් තියෙනවා. ඉතින් මේ තියෙන්නේ මම ඩවුන්ලෝඩ් කරගත්ත එක. මම මේක මෙතෙන්ට එක්ස්ට්‍රැක්ට් කරන්නම්. හරි එක්ස්ට්‍රැක්ට් කරාට පස්සේ මට බලා ගන්න හම්බ වෙනවා මෙන්න මේ වගේ ෆෝල්ඩර් එක ඇතුලේ. මේක අපි ඩබල් ක්ලික් කරොත් එහෙම අපිට මේ වගේ ප්‍රවිව් එකක් බලා ගන්න පුළුවන්. ඔයාලට ඕන නම් මෙතනින් ඉන්ස්ටෝල් කරන්නත් පුළුවන්. නැත්නම් මේක රයිට් ක්ලික් කරලා මෙතනින් ඉන්ස්ටෝල් කරන්නත් පුළුවන්. නැත්නම් all users විදියට ඉන්ස්ටෝල් කරන්නත් පුළුවන්. මම all users විදියට ඉන්ස්ටෝල් කරන එක රෙකමන්ඩ් කරන්නේ නැහැ. මොකද සමහර වෙලාවට ඔයාලා අතින් ෆොන්ට් ෆයිල් නැතිව ෆයිල් ඩවුන්ලෝඩ් වෙන්නත් පුළුවන් නේ. ඒක නිසා ෆොන්ට් ෆයිල් එකක් නම් අනිවාර්යයෙන්ම ඩබල් ක්ලික් කරාම මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේක රයිට් ක්ලික් කරලා ඉන්ස්ටෝල් කියන ඔප්ෂන් එක දෙන්න. මේ ඔප්ෂන් එක දුන්නට පස්සේ දැන් ඔයාලා බලා ගන්න පුළුවන් මෙතන තියෙන්නේ OKD කියලා තමයි පටන් ගන්නෙ. ඉතින් යන්න Photoshop වලට වලට ගිහලා text tool එක අරගෙන මෙහෙම ගහනකොට මෙන්න මෙතන තියෙනවා text select කරන්න. අර තිබ් එක type කරලා බලන්න OKD කියලා එකක් ඇවිල්ලාද කියලා. දැන් ඔයාලට පේනවාද ඇවිල්ලා නැහැනේ. ඇවිල්ලා නැති වෙන්න හේතුව තමයි මම ෆොන්ට් එක ඉන්ස්ටෝල් කරනකොට Photoshop open කරලා තිබිච්ච එක. මම දැන් Photoshop close කරගන්නවා. හරි මේ විදිහට Photoshop close කරා. ඊට පස්සේ මම ආපහු Photoshop open කරනකොට අර font එක read කරනවා. අපි open කරගෙන බලමු ඒක කොයි විදිහටද වෙන්නේ කියලා. මේ මොකද හේතුව අර software එක open වෙන්න කලින් නෙමෙයිනේ අපි font එක open කරලා තිබ්බේ. ඉතින් ආන්ගේ හේතුව හින්දා තමයි අපිට අර font එක Photoshop එක ඇතුළට ආවේ නැත්තේ. අපි දැන් බලමු text tool එකට ගිහිල්ලා මම text එක මේ වගේ දාන්නම්. මෙතෙන්ට ගිහිල්ලා OKD කියලා ටයිප් කරන්න ඕනේ. බලමු ෆොන්ට් එකේ ආපහු නම මොකක්ද කියලා. මම මේකම කොපි කරගන්නම් මෙතනින් ලේසි වෙන්න. දැන් ගිහලා මෙතෙන්ට පේස්ට් කරන්න. ඇවිල්ලා තියෙනවා මෙතෙන්ට. අපි සිම්පල් වලින් ටයිප් කරපු එක තමයි හේතුව වෙලා තියෙන්නේ. කැපිටල් වලින් තමයි තියෙන්නේ. හරි. මේ තියෙන්නේ OKD bold කියන ෆොන්ට් එක දැන් අපි ඇඩ් කරගත්ත එක. ඔයාලට මේ විදිහට එකපාරක් ෆොන්ට් එකක් ඉන්ස්ටෝල් කරාම ඒක Photoshop වලටත් එනවා, Word වලටත් එනවා සහ ඔයාගේ ඕනම software එකකට ඒක use කරන්න පුළුවන්. Photoshop වලට කියලා වෙනමම ෆොන්ට් ඉන්ස්ටෝල් කරන්න අවශ්‍ය නැහැ. මැෂින් එකට ඉන්ස්ටෝල් කරන්න, කම්පියුටර් එකට ඉන්ස්ටෝල් කරන්න. ඒ ඉන්ස්ටෝල් කරාට පස්සේ Photoshop සහ අනිකුත් සියලුම ටයිප් කරන්න පුළුවන් software වලට ඒ ෆොන්ට් එක ඇතුළත් කරගන්නවා. ඉතින් මම හිතනවා තේරෙන්නේ නැති කියලා මොනවා හරි ප්‍රශ්නක් තියෙනවා නම් පහතින් කමෙන්ට් එකක් දාන්න. ඉදිරියේදී මම ෆොන්ට් පැක් එකක් හදලා දෙන්නම්. මං ගා ෆොන්ට් වගේක් තියෙනවා. 2500ක් විතර මම ඒ ටික පැක් කරලා දෙන්නම් ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් එකතු වෙලා හිටියට ගොඩක් ස්තුතියි. වීඩියෝ එක ගැන මොනවා හරි ප්‍රශ්නක් තියෙනවා නම් පහතින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ ෂෙයා කරන්න. මොකද ඉගෙන ගන්න කෙනෙක්ට හරි වටින වීඩියෝස් ටිකක් තියෙනවා. මල්ටිපල් කන්ටෙන්ට් වල වීඩියෝ හදන නිසා නාමල් බල්සෝරිය YouTube channel එක ඇතුලේ YouTube channel එකටත් ඇවිල්ලා බලන්න. Namal Balasooriya kr.blogspot.com ඒක අලුත්. එතෙන්ට ගිහිල්ලා බලන්න මෙනු එකක් විදිහට වාට මම දාපු වීඩියෝ ඔක්කොම බලා ගන්න පුළුවන්. ඉතින් ගොඩක් ස්තුතියි එකතු වෙලා හිටියට ගිහිල්ලා ඉන්න ලපසතිත් හැමෝටම ප්‍රාර්ථනා කරන හැමෝටම සුබ සතියක් වේවා. තාක්ෂණ පින්නට දවසක් වේවා කියලා. පුරුදු විදිහට මම Namal Balasooriya